ඔයාලා මේ හෙයාර් කැල පොඩි පොඩි හෙයාර්ස් පිසි එකක් ඇවිල්ලා තියෙනවා. මේක ඉතින් නීට් වෙනවා. ඔයාට බොටොක්ස් එක කරන්න බැහැ. ඔයාට ටිකක් කල් තියාගන්න ඕන නිසා අපි කෙරටින් එකට යමු. ඔව්. කොහොමද රිසල්ට් එක ඔයාට දැනෙන්නේ කොහොමද? මරු. පර්ෆෙක්ට්. මට ඕන විදිහටම වුණා. Thank you. දැන් නම් අකුණන් හම්බෙන්නත් කැමති වෙයි නේ. බලමු ඊළඟ දවසේ ගියාම මං ඔයාලට කියන්නම්. හරි. මොකද හිතෙන්නේ හෙයාර් එක ගැන? ඇත්තටම මරු, අර ගොඩක් තැන්වල වගේ අර නිකන් ගොඩක් ස්ටේට් ලුක් එකක් නෑ මගේ, නැචරල් විදිහට තියෙන මේ ෂෝක් ඉතින්. මං ආසයි ඒකට. 3 days wash එකෙන් පස්සේ මේ හෙයාර් එක. Thank you මගේ ලස්සනට කොණ්ඩේ හදලා දුන්නට..